යෝ යෝ බොයිස් ඇන්ඩ් ගර්ල්ස්, මොකද වෙන්නේ කොල්ලෝ කෙල්ලෝ සෙට් එකටම? ඉතින් අද ආව ශාන් YT අලුත් මලුත් වීඩියෝ එකක් අරගෙන. මේක තමයි මචං මගේ පළවෙනිම වීඩියෝ එක. ඉතින් කොල්ලෝ කෙල්ලෝ ලයික් එකක් දාන්න සබ්ස්ක්‍රයිබ් පාරක් දාගෙන යන්. අද ගෙනල්ලා තියෙන්නේ ඔයාලට ඉන්දුනීසියන් ඇකවුන්ට් එකක තියෙන ගොඩක් දේවල් ගැන. ගොඩක් දේවල් කිව්වට ඉතින් එච්චරම නෑ හරිද? ඔය ලක් රෝයල් පැත්තේ එහෙම තියෙන ඒවා තමයි පේන්නේ හරිද? ඊට පස්සේ අපි යන් ඉවෙන්ට් පැත්තට. ඉවෙන්ට් පැත්තට ගියාට පස්සේ මචං ටොප් අප් බෝනස් එකක් ඇවිල්ලා තියෙනවා මේකට. ජෙම් 50ක් ටොප් අප් කරොත් ජෙම් 12ක් හම්බ වෙනවා. ඊට පස්සේ ආයේ ජෙම් 100ක් ටොප් අප් කරොත් හම්බ වෙනවා අපට මෙන්න මේ වගේ දෑක ඇත්තටද මොකද එහෙම ස්කින් ලැබ්බා එකක් හම්බ වෙනවා. ඊට පස්සේ ආයි යන් අපි පල්ලෙහාට. ඊට පස්සේ මචං තියෙනවා ජෙම් 100ක් ටොප් අප් කරාට පස්සේ ජෙම් 50ක් නොමිලේ හම්බ වෙනවා. ඊට පස්සේ ජෙම් 200ක් ටොප් අප් කරාට පස්සේ ජෙම් 100ක් හම්බ වෙනවා. ඊට පස්සේ ජෙම් 400ක් ටොප් අප් කරාට පස්සේ ජෙම් 200ක් හම්බ වෙනවා. ඊට පස්සේ අපි යන් ආයේ ඇනිවර්සරි එක පැත්තට යනවද නැත්තම් පල්ලෙහාටම යනවද? ඇනිවර්සරි පැත්තට යන්නේ. පස්සේ ඇනිවර්සරි පැත්තට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් මචං. තව චුට්ටකින් මැජික් කියුබ් ඉවෙන්ට් එක. මැජික් කියුබ් ඇනිවර්සරි එක මචං මැජික් කියුබ් ඇනිවර්සරි තියෙනවා. ඊට පස්සේ මේ දවසට මචං මේ 9 ගහලා තියෙන මේ කෑලි පහක් හම්බ වෙනවා. ඒ පහ දාගෙන දාගෙන ගියා ඉස්සෙල්ලම පහට හම්බ වෙනවා මචං මැජික් කියුබ් කෑලි 10ක්. ඊට පස්සේ තව 10ක් එකතු කරාට පස්සේ ඒවා 10ක් හම්බ වෙනවා. ඊට පස්සේ 15ක් එකතු කරාට පස්සේ 15ක් වගේ එහෙම 30ක් එකතු කරාට පස්සේ අපට හම්බ වෙනවා ගොඩක් දේවල් කියන්නේ මැජික් කියුබ් එකට හරියන දේවල් හම්බ වෙනවා. ඊට පස්සේ අපි යනවා ලක් රොයල් එක පැත්තට. ඊට පස්සේ මචං අපිට ඇවිල්ලා තියෙනවා මේ ස්කයි ඩ්‍රයිව් එකක්. ස්කෝඩ් ස්කයි ඩ්‍රයිව් එකක් ඇවිල්ලා තියෙනවා. ඒක නම් මාරම ක්වොලිටියක් තියෙනවා ඒකේ. මාරම ලස්සනයි. ඊට පස්සේ මේ මචං මේකෙම ස්පින් 6කට ආවොත් ස්පින් 6ක් දුන්නොත් මචං ජෙම් 15ක් දෙනවා නොමිලේ. ඊට පස්සේ ආයේ ආයේ ඒක වැඩක් නෑ දැන්. ඊට පස්සේ අපි යන් ඔන්න මචං බණ්ඩල් දෙකක් තියෙනවා. මාරම ලස්සන බණ්ඩල් දෙකක්. ඔය උඩ තියෙන ඔය සුදු පාට ටී-ෂර්ට් එක තියෙනවා නම් මාරම ලයින් හරිද? පල්ලෙහා තියෙන එක නම් මට අල්ලන්නෙම නෑ. ඒක නම් චුට්ටක් අවුල්. මේක චුට්ටක් ලයින්. ඊපස්සේ අපි යන් බූයා පාස් ඉවෙන්ට් එකට. මේකේ බූයා පාස් මචං දෙන්නේ යුනිවර්සල් ටෝකන් වලට. අපේ සිංගප්පූරු සර්වර් එකේ වගේ නෙමෙයි මේකේ දෙන්නේ යුනිවර්සල් ටෝකන් වලට. අපේ එකේ 200යි නම් මේකේ 100යි මචං හරිද? මේකේ 100ට තමයි දෙන්නේ. ඊට පස්සේ මෙන්න තියෙනවා බණ්ඩල් එක මචං මාරම ලස්සනයි බණ්ඩල් එක නම්. මේ පාර නම් කරිනාගේ සුපිරිම සුපිරි බණ්ඩල් එකක් දීලා තියෙන්නේ. ඊපස්සේ මචං EOG ගන් එක තියෙනවා මැක්ස් ගන් එක. ඔන්න තියෙනවා EOG Max ගන් එක තියෙනවා. ඒකත් දීලා තියෙන්නේ යුනිවර්සල් ටෝකන් 300කට මචං හරිද? යුනිවර්සල් ටෝකන් 300කට දීලා තියෙනවා ඒකත්. ඊට පස්සේ අපිට ආවේ මේක ලකි වීල් එකට නේ බං. ලකි වීල් එකට ආපු ඉවෙන්ට් එක මචං ඉන්දුනීසියන් සර්වර් එකට ඇවිල්ලා තියෙන්නේ ස්පින් කරන්න. ස්පින් කරන්න තමයි ඇවිල්ලා තියෙන්නේ ලක් රොයල් එකට. ඒකත් සුපිරි. ඒ අතින් බලපුවම මචං අපේ සර්වර් එක හොඳයි. ඊපස්සේ තියෙනවා මචං මෙන්න තියෙනවා අපිට ඇවිල්ලා අපිට පරණෙන් දුන්න ලුක් චේන්ජ් ඉවෙන්ට් එකක්. හරිද? ලුක් චේන්ජ් බණ්ඩල් එක. ඔන්න තියෙනවා මචං ලුක් චේන්ජ් එක. හරිද? ඊට පස්සේ මචං අපි බලමු දෙන්නත් එක්ක දාන්න තියෙන ඉවෙන්ට් එක. ග්‍රුප් එකේ දෙන්නෙක් එක්ක දාන්න තියෙන ඉමෝට් එකක් තමයි ඕක. ඊට පස්සේ තියෙනවා මචං ඇනිමේෂන් එක. ඔන්න බොයිස් ඉතින් ඇනිමේෂන් එක තියෙනවා මාරම ලස්සනයි. මං ඕක දැකලා තියෙනවා මචං ප්‍රෝලා දාගෙන යනවා. ඊට පස්සේ මෙඩි ඔතන එක හරිද? මෙඩි ඔතන එක තියෙනවා. ඊට පස්සේ මේ අර රෝද උඩින් පයින් එක තියෙනවා. අර වහලවල් වල උඩින් පයින්. ඊට පස්සේ තියෙනවා මේ ජනේලෙ එහෙම උඩින් පයින් එක. ඒක තියෙනවා. පස්සේ යනවා ඉන්කියුබේටර් එකට හරිද? අඩෝ මා අපිට දෙන්නේ නැති ඒවා මේකට දීලා බං. ඉන්කියුබේටර් එක අපිට අයින් කරලා මෙයාලට දීලා. බලන්න ඒකෙත් හැටි නේද? ඔන් තියෙනවා මචං ඉන්කියුබේටර් ඉවෙන්ට් එක. පස්සේ තියෙනවා මේ ගෝල්ඩ් රොයල් එක හරිද? ගෝල්ඩ් රොයල් ඉවෙන්ට් එක තියෙනවා. ඔන්න තියෙනවා මචං බණ්ඩල් එක. අපිටත් දීලා තියෙන දැනට. මේකේ ෂර්ට් එක නම් මාරම ලයින් හරිද? මාරම ලස්සනයි. ඒක. කියන්න වචන නෑ. ඒකේ ෂර්ට් එක නම් මේ පාර නම් සුපිරි ආ. පස්සේ ආ ඉතින් කියන්න දෙයක් නෑ. ඉතින් කොල්ලෝ කෙල්ලෝ සෙට් එකම ඉතින් ලයික් පාරක් දාලා ෂෙයා පාරක් දාගන්න. ඉතින් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් මචං ශානු වයිටි අදට ගිහින් එන්නම්. ගුඩ් බයි කොල්ලෝ කෙල්ලෝ සෙට් එකටම සබ්ස්ක්‍රයිබ් කරන්න. ආයේ කියන්නේ සබ්ස්ක්‍රයිබ් කරන්න.